අම්මට හුඩු පුතත් එනවා. බල ටේප් කරගනින් බං අවුලක් නෑ. මාව මරාගෙන නාපියෝ. බලන්න නෙමෙයි දෙන්න ඕනේ නෑ, දෙන්නේ නෑ, දෙන්නේ නෑ, ගුටි දෙන්නේ නෑ. දිගටම බලන්න, දිගටම බලන්න මලින මවල තියෙන අක්කලට මැරුණන් පස්සේ ඔයාට මොකද වෙන්නේ? තෝ මගෙන් බණ අහන්නට ආවද? නෑ ගෙනියන්න යන්න එපා. අයියෝ මාව දාලා යන්න එපා. ගෙනියන්න නම් දෙන්න බෑ. මල්ලි ඉවසන්න මල්ලි ඉවසන්න අනේ. ඔයා නම් කියයි අයියේ කොහොම ඉවසන්නද? ගිය සතියේ හොඳට හිටපු කෙනා. ජීවිතේ හැටි එහෙම තමයි මල්ලි. හැම දෙයක්ම මස් තීර. මොකද්ද ඒකා කියන්නේ? ගෙනියන්න එපා කියලා කියන්නේ. ගෙනියන්න එපා නම් ඕක ඔතල දීපන්, ඕකට ගෙදර ගෙනියන්න. මේක අපි ළඟ ගෙදරට අපි ළඟ නීතිය අම්මට හැමෙන්න ඕන ඕක තමයි ප්‍රශ්නේ. සාදු ඇයි පින්වත දානේ ගෙන ආවද? හොදි ආතල් ටං ටනං ටං අල නෝමල් ටං ටනං ටං හොදි ආතල් අල නෝමල් සම්බෝලේ කචල්. හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? අර රත්තරන් අයියේ අපි ඉවරයි. උඹලා ටේප් කරගනින් බං අවුලක් නෑ. උඹලා ටේප් කරගනින්. අනේ ඉන්න. ඉන්න. හරි. දැන් හරිද? ලොකු දෙයක් කියලා හිතුවේ නෑ. තෝ හිතුවා මං ගොනෙක් කියලා. මම මේ කොණ්ඩේ දුම් චීනෙක් නෙවෙයි යකෝ. මේක අහගන්න හොඳේ. අපිත් ලේසි පහසු මිනිස්සු නෙමෙයි හරිද? ආ නංගි. පුංචි කෙල්ලන්ව රවට්ට ගන්න හදන කපටි කෛරාටික කාබරයා. කන කන පුපුරන්න. කාපිය කන කපුගේ කන පුපුරන්න..